जेसभेदाय अपि याक्ष्याशीलीव बहोम निहतमानीव याम किसी दयाक देवयान वाहन सेगेन इल्लना कोटा ए संदहा याम कालयाक गतवेन्ने ऐ मैं कहने कहाँड पुलवांग ए दे ऐ उन वाहन सेट क्षणिकवल आबाद इंद बैरी ऐ आपीवर रस्ते आदु कराने दें देवयान वाहन से समाहरत देवल आपीट क्षणिकवात लबा देनवा ये दे अत्तटम क्षणिकव आवश्यना है भाई तव समाहरत देवल वल्ट याम कालयाक गतवेन ऐ कालयाक गतवेन्नी दें अपि गमु उदाहरणयक वशेन तरुणयेक ओहुगे अध्यापनीय निम करला ओहु याक्ष्याविन इल्लना मगे अध्यापन सुदुस्काम संदहा अवश्य ए गैलपेन रस्सावक लबा देन्न कियला अपि तुम ओहु अखंडव दैनिकव याक्ष्या करनवा दें मास हयक हतक अटक गिहिल्ला तामत रस्सावक लबेन पाटक नहे ए संदहा पेन्न लकुनु नहे එතකොට ඇයි මේ මාස 6 7ක් 8ක් ගිහිල්ලා තවම නැත්තේ අපි තුන්කු උන්වහන්සේ තවත් ගන්නවා කියලා තවත් අවුරුද්දක් දෙකක් මේ දේ ලබා දෙන්න මේ තරුණයාට ඇයි එහෙම වෙන්නේ සමහරක් අවස්ථාවන් වලදී දැන් බලන්න මේ මාස 6 7 8 තුලදී ඒ තරුණයාට සිදුවෙන දේ ඒ තරුණයා තුල තියෙන ඇදහිල්ල මොකද වෙන්නේ වැඩි වෙනවා ඔහු ඇදහිල්ලෙන් තමයි මේ දේ ඉල්ලන්නේ එතකොට ඇදහිල්ලෙන් ඉල්ලන්න ඉල්ලන්න අයදින්න ඔහු තුල තියෙන ඇදහිල්ල එන්නෙන්ද ශක්තිමත් වෙනවා ඒ විතරක් නෙවෙයි මේ කාලය තුලදී ඔහුගේ ඔහු තුල තියෙන විඳ දරා ගැනීමේ හැකියාව මොකද වෙන්නේ වැඩි වෙනවා ඒ වගේම ඔහු තුල තියෙන ඉවසීම කියන දේ එන්නෙන්ද ශක්තිමත් වෙනවා ඒ වගේම ඔහුට ලැබෙනවා ජීවිතය ගැන ප්‍රඥාවක් මොන ප්‍රඥාවද ඔහුට අවබෝධ වෙනවා මම විතරක් නෙවෙයි මං වගේම තවත් මිනිසුන් සිය දහස් ගණනාවක් ඉන්නවා මේ වගේ විරැකියාවෙන් සහ වෙනත් ප්‍රශ්න වලින් දුක් විඳින කියලා. අනිත් මිනිස්සු ගැන ඔහු සංවේදී වෙන ප්‍රමාණයත් වැඩි වෙනවා. ඔහුගේ තත්වයේ ඉන්න අනිත් අය ගැන ඔහුට දැනෙනවා කරුණාවක්, අනුකම්පාවක්, සෙනෙහසක්. ඒ වගේම ගැඹුරු සංවේදී භාවයක්. ඒ වගේම ඔහුට අනිත් මිනිස්සුන්ගේ ප්‍රශ්න ඒ මිනිස්සුන්ගේ දෘෂ්ටි කෝණයෙන් තේරුම් ගැනීමේ හැකියාවත් ලැබෙනවා මේ කාලය තුලදී. ඒ වගේම මේ තරුණයා ඉස්සර වගේ නෙවෙයි දැන් බොහොම යහපත් වෙලා. බොහෝම ගැඹුරින් සංවේදී පුද්ගලයෙක් බවට පත් වෙලා. දෙවියන් වහන්සේට ඉස්සරටත් වඩා සමීප වෙලා. එතකොට මේ කාලය තුලදී අපි හරියට බැලුවොත් ඉවසීමෙන් ඒ ක්‍රියාවලිය විග්‍රහ කරලා මේ තරුණයාගේ චරිත ලක්ෂණ වෙනස් වීමකට භාජනය වෙලා මේ තරුණයා ගැඹුරු වෙනසකට පරිවර්තනයකට භාජනය වෙලා අර ඉස්සර ඉඳපු මාස 6කට පමණ පෙර ඉඳපු අර ඉවසීම අඩු හැම දෙයක්ම හදිස්සිය ලබා ගන්න බලන ඒ වගේම බොහොම බොළඳ විදියට හිතන තරුණයා නෙවෙයි මේ මාස 6 7 8 තුලදී ඇති වෙලා තියෙන්නේ පරිණත තරුණයා එතකොට දෙවියන් වහන්සේ අපිට දෙයක් දෙනකොට අපිව වෙනසකට භාජනය කරලයි දෙන්නේ. අර පරණ පුද්ගලයාට නෙවෙයි දෙන්නේ. මොකද පරණ පුද්ගලයාටත් උන්වහන්සේට දේවල් දෙන්න පුළුවන්. නමුත් පරණ පුද්ගලයාට දෙයක් දුන්නම ඒ පරණ පුද්ගලයා දන්නේ නැහැ ඒ දේ හරියට පරිහරණය කරන්න. ඒතර රැකියාවක් ලබා ගන්නවා කියන දේ ඇත්තට අධ්‍යාපන සුදුසුකම් විතරක් නෙවෙයි රැකියාවකට අවශ්‍යයි. අධ්‍යාපන සුදුසුකම් තිබුණාට සමහරක් රැකියාවන් වල නියැලෙන්න බෑ ඒ සඳහා අවශ්‍ය චරිත ලක්ෂණත් අවශ්‍යයි අපි තුන් මේ තරුණයා බොහොම දක්ෂයි කියලා ඒ වැඩේට ඒ රැකියාවට සියලුම සුදුසුකම් තියනවා කියලා හැබැයි ඒ තරුණයා ගියදා ඉඳන් මෙතන ඉන්න ඒ කාර්යාලයේ වැඩ කරන අනිත් අය එක්ක රණ්ඩු කරනවා ගැටෙනවා එහෙම නැත්නම් අනිත් අය ගැන කේලම් කියනවා එතකොට මොකද වෙන්නේ ඒ තරුණයා කොච්චර දක්ෂ වුණත් ඒ තරුණයාට එතනට වැඩි කාලයක් පවතින්න බෑ. ඒ වැඩි කාලයක් ඒ රැකියාව ඔහුට නඩත්තු කරගන්න වෙන්නේ නැහැ අයින් වෙන්න වෙන්නේ. මොකද ඔහුගේ චරිත ලක්ෂණ මට සිලුටු වෙලා නැහැ. ඒ චරිත ලක්ෂණ ගැඹුරු වෙලා නැහැ. එතකොට අර හැකියාව එහෙම නැත්නම් අධ්‍යාපන සුදුසුකම් පමණක් මදි කෙනෙකුට රැකියාවක් ලබාගෙන එය නඩත්තු කරගන්න.
ඒනිසයි උන්වහන්සේ කාලයක් ගන්නේ මේ පුද්ගලයාව වෙනස් කරන්න අලුත් කරන්න අලුත් වැඩියා කරන්න අලුත් ගැහැණියක් අලුත් මිනිසෙක් බවට පත් කරන්න ඒ නිසා අපි කලබල නොවි ක්ෂණික තීරණ වලට නැතුව ඒ යාක්ෂණ්‍යා කිරීමේ ක්‍රියාවලිය අඛණ්ඩව කරගෙන යන්න ඕනේ ඒ වගේම තව දෙයක් ඔතනදී සිදු වෙන්න පුළුවන් අපි තුම් මේ තරුණයා බලාපොරොත්තු වුනේ මුලින්ම අපි තුමුක ගුරුවරයෙක් වෙන්න කියලා. නමුත් ඒ යාක්ෂණ්‍යා කිරීමේ ක්‍රියාවලියේදී අපි තුමුක ඒ තරුණයා බලාපොරොත්තු වුනේ ගුරු වෘත්තිය නියැලෙන්න. ඒ කාලය තුලදී ඔහුට අවබෝධයකට ආව නැහැ. මට හිතෙනවා ඊට වඩා හොඳයි මම ලේඛකයෙක් වුණා නම්. එහෙම නැත්නම් පුවත්පත් කලාවේදී එක් වුණා නම්. එහෙම නැත්නම් යම් කිසි විදිහක කලා මාධ්‍යයකට නියලුණා නම් හොඳයි කියලා තව අවබෝධයකට ඒ තරුණයා එන්න පුළුවන්. මෙතර අර මුල් සිහිනය ඌ ගුරුවරයෙක් වීමේ සිහිනය ඒ තරුණයා පැත්තකට දාලා ගුරුවරයෙක් වීමේ වරදක් නැහැ. නමුත් ඔහුට තේරෙනවා නෑ මගේ හදවත ඉල්ලන්නේ වෙන දෙයක් කියන එක. එවැනි අවබෝධයකටත් සමහරක් අය ඇවිල්ලා තිනවා ඔය යාඥා කිරීමේ ක්‍රියාවලියේදී. ඒ නිසා හැම දෙයකම හොඳයි යම් කිසි කාලයක් ලබා ගැනීම. දැන් සමහරක් අයට ඔය ඉවසීම නැහැ. ඔය ඉවසීම කියන දේ නැති නිසා වුන් කරන්නේ දෙවන වහන්සේට කනලව් කරනවා සුමානයක් දෙකක් තුනක්. ඒ නොලැබුණාම වුන් කරනවා වෙන බලවේග පස්සේ යනවා. වෙන බලවේග පස්සේ ගිහිල්ලා දේවල් ලබා ගන්න බලනවා. දැන් එතන තියෙන ප්‍රශ්නේ මෙන්න මේකයි. දැන් වෙනත් බලවේග අපෙන් ඉල්ලන්නේ ජීවිත පරිවර්තනය. එහෙම නැත්තම් ගැඹුරු මනස්ථාපනයකට ඇතුල් වෙන්න කියලා ඉල්ලන්නේ. ඒ දේ ඉල්ලන්නේ දෙවන් වහන්සේ විතරයි. අපි යාක්ෂණ්‍යා කරනකොට අපේ ජීවිතත් යහපත් වෙන්න ඕන. අපගේ ජීවිතත් දැහැමි වෙන්න ඕන. අපි සර්ව සාධාරණව ජීවත් වෙන්න හුරු වෙන්න ඕන. දැන් වෙන බලවේග එවැනි දේවල් ඉල්ලන්නේ නැහැ. මොකද්ද සිදුවෙන්නේ? දේවල් ක්ෂණිකව ලබා ගන්න අපි අපේ සමස්ත ජීවිතයම ඔප්පු කරනවා. එහෙම නැත්නම් ලබා දෙනවා. අපගේ ජීවිතයේ අර බාරකාරත්වය හිමිකාරීත්වය අපි ඒ බලවේගයට ලබා දෙනවා. ඒතර අපි හැමදාම මොකද වෙන්නේ? මේ දේ ලබාගත්ත නිසා ඒ බලවේගයේ වහලෙක් බවට, එහෙම නැත්නම් වහලියක් බවට පත් වෙලා ජීවිතය අකාලයේ හානියට පත් කරගන්නවා. ඒතර දෙවියන් වහන්සේගෙන් දෙයක් ලබා ගැනීමත් වෙනත් බලවේගයකින් දෙයක් ලබා ගැනීමත් අතර අහසට පොළොව මෙන් වෙනසක් තියෙනවා. දෙවියන් වහන්සේගෙන් අපිට දෙයක් ලැබුණම අපගේ ජීවිතයට කවදාකවත් හානියක් සිදු වෙන්නේ නැහැ. අපගේ ආත්මය අපිට පාවා දෙන්න අවශ්‍ය නැහැ. එහෙම නැත්නම් අපි උන්වහන්සේගේ අර වහලෙක් බවට පත් වෙන්නේ නැහැ. වහලෙක් කියන්නේ අර බොහොම මේ වැරදි ආකාරයේ වහලෙක්. ඒ කියන්නේ අපගේ නිදහස් කැමැත්ත අපිට අහිමි වෙලා අර සම්පූර්ණයෙන්ම අපි නිකන් නෝන්ජල් පුද්ගලයෙක් බවට පත් වෙලා උන්වහන්සේගේ අපි හිතමුකෝ නිකන් රූකඩයක් බවට පත් වෙලා අන්නේ වැනි තත්වයකට අපි පත් වෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ කරන්නේ අපව බලවත් කිරීම, ප්‍රබල කිරීම, අපව තව තවත් ශක්තිමත් කිරීම, අපගේ නිදහස ගැඹුරු කිරීම. වෙන බලවේගවලින් කරන්නේ අපගේ මනුෂ්‍යත්වය සුළු කිරීම. ඒ මනුෂ්‍යත්වය තව තවත් පල්ලැහැට දැමීම. ඒ තුලින් අපිට විශාල හානියක් සිදු වෙනවා. නමුත් අද මිනිසු පුරුදු වෙලා ඉන්නේ ක්ෂණිකව දේවල් ලබා ගන්න. මොකද අද මිනිස්සුන්ට ඉවසීම කියන දේ හරි අඩුයි. ඔවුන් බලනවා එක රැයින් දෙකෙන් දේවල් ලබා ගන්න. නමුත් ඒ මාර්ගය විනාශකාරී මාර්ගයක්. අර ක්‍රිස්තුන් වහන්සේත් කියන්නේ ලේසි මාර්ගය විනාශකාරී. නිවැරදි මාර්ගය, හරි මාර්ගය දුෂ්කරයි, අමාරුයි. විශාල විදිහේ අර්ගලයක් ඒ තුල තියෙනවා. නමුත් මිනිසුන් ලේසි පහසු මාර්ගයට ගිහිල්ලා, ඉක්ෂණිකව දේවල් ලබා ගන්න ගිහිල්ලා මොකද වෙන්නේ? සමස්ත ජීවිතේම නැති නාස්ති කරගන්නවා. ඒතර අපි අහන්න ඕන මම තෝරගන්නේ මොන මාර්ගයද? දුෂ්කර මාර්ගයද, ලේසි මාර්ගයද? උන්වහන්සේගේ සුවිශේෂයෙන්, උන්වහන්සේගේ පණිවිඩයෙන් අපිට ආරාධනා කරන්නේ ඒ දුෂ්කර මාර්ගයට ඇතුළු වෙන්න. ඒ අමාරු මාර්ගයට ඇතුළු වෙන්න. එතකොට අපිට වරදින්නේ නැහැ. කිසිම දායක හානියක් අපිට සිදු වෙන්නේ නැහැ.
එතකොට උන්වහන්සේ කාලයක් ගන්න අපගේ දේවල් ලබා දෙන්න අපව වඩා යහපත් පුද්ගලයන් බවට පත් කරන්න වඩා කරුණාවන්ත කරන්න වඩා ඉවසිලිවන්ත වඩා සංවේදී දයා කරුණාවෙන් පිරුණු අනිත් මිනිසුන්ව තේරුම් ගත හැකි ඒ වගේම ප්‍රඥාවෙන් ගැඹුරු වුණු පුද්ගලයන් බවට පත් කරණ්ඩයි ඒ කාලයක් ගත වෙන්නේ. ඒ නිසා අපි නොසෙලී කලබල නොවි ක්ෂණික නිගමනවලට නැතිව සිටිය යුතුයි. ජෙස්පීට